දවසක් යාළුවෝ හැමෝටම ඇත්තටම මම අද විශේෂ වීඩියෝ එකක් ඔයගලන්ට කරන්නේ. ඒ තමයි ගොඩක් අය මගෙන් අහලා තිබ්බා කොහොමද YouTube channel එකක් create කරලා ඒක monetization කරන්න කියලා. සාමාන්‍යයෙන් YouTube channel එක monetization කරන්න watch hours 4000යි subscribersලා 1000ක් ඕනේ. ඉතින් සමහරලාට මේක හිතෙන්න පුළුවන් හරිම ලේසි මේක කරගන්න පුළුවන් කියලා. ඇත්තටම මම මාසයක් වගේ ඇතුළත මේ දේ කරගත්තා. නමුත් මේක ටිකක් අමාරුයි. මොකද මම මේක පටන් ගන්නකොට මම හිතුවා මගේ Facebook එකේ followers-ලා ඉන්නවා over 4000 වගේ. ඉතින් subscribers-ලා 1000ක් හදාගන්න ඒක ප්‍රශ්නයක් නෙමෙයි කියලා. නමුත් ඒක ඇත්තටම අමාරුයි සමහර අයට ඒක subscribes කරන්න බෑ. හේතුව තමයි ඒගොල්ලන් YouTube බැලුවට ඒගොල්ලන් YouTube account එකක් නැහැ. ඒක සමහර අය හිතන එක ලොකු අමාරු දෙයක් කියලා නෑ. එහෙම එච්චර අමාරු නැහැ. තමන්ගේ Gmail එකයි password එක දුන්නාම YouTube account එක active වෙනවා. නමුත් සමහර අයට මේක කරගන්න අමාරු හින්දා මේක කරගන්න බෑ. ඉතින් හැබැයි අපිට Chrome එක හරහා අපිට extension එකක් දීලා තියෙනවා Google එකකින්. අපිට පුළුවන් අපේ වීඩියෝ බූස්ට් කරන්න. ඒක බොහොම නීති අනුකූලයි. සමහර ඇප් තියෙනවා සබ් ටු සබ් වගේ ඒ වගේ අපි කෙනෙක්ට සබ්ස්ක්‍රයිබ්ස් කරලා ඒ කෙනා අපිව සබ්ස්ක්‍රයිබ්ස් කරාට සමහරලාට ඒක ටික වෙලාවක් යද්දී ඒගොල්ලෝ අපිව අන්සබ්ස්ක්‍රයිබ්ස් කරලා අයින් කරනවා අපේ කොයින්ස් ටික අරගෙන. එතකොට අපිට අපේ YouTube channel එකට ඒක ඉෆෙක්ට් එකක් වෙනවා. මොකද අපේ සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉතා වේගෙන් අඩු වෙන හින්දා. නමුත් මේ ක්‍රමේ ඉතාම සාර්ථකයි. මේක Google එකෙන්මයි හඳුන්වලා දීලා තියෙන්නේ. ඉතින් මම අද ඔයගලන්ට පෙන්නන්න කොහොමද ඒක කරන්න කියලා. ඒක කරන්න අපි මුලින්ම කරන්න ඕනේ අපේ Google Chrome එක open කරලා type කරන්න tuBee කියලා. tuBee කියලා type කරලා පස්සේ මෙන්න මේ වගේ මේ link එක open කරන්න. එතකොට මෙන්න මේ extension එක අපිට හම්බ වෙනවා. මම මේක දැන් ඇඩ් කරලා තියෙන හින්දා මට මේක ඇඩ් කරන්න දෙන්නේ නැහැ. ඔයගොල්ලෝ මෙහෙම ඕපන් කරාට පස්සේ ඔයගොල්ලෝ මෙතනට ඒක ඇඩ් කරන්න හම්බ වෙනවා. ඒක ඇඩ් කරාට පස්සේ ඔයගොල්ලෝ මොනවද කරන්න ඕනේ? ආපහු ඒ වින්ඩෝ එක ක්ලෝස් කරලා ආපහු Chrome එක ඕපන් කරන්න. Chrome එක ඕපන් කරාට පස්සේ මෙන්න මෙතන දකුණු පැත්තේ මේ උඩ වගේ extensions තියෙනවා. එතන මේ tuBee කියන එක ක්ලික් කරන්න. ක්ලික් කරාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ YouTube channel එක ඕපන් වෙනවා. ඕපන් වුණාට පස්සේ මෙන්න මේ විදිහට ඕගොල්ලන්ගේ වීඩියෝස් අහනවා කොයි වීඩියෝ එකද ඕගොල්ලෝ බූස්ට් කරන්න ඕනේ කියලා. ඒකේ ඕගොල්ලෝ කැමති වීඩියෝ එකක් ඕගොල්ලෝ යාළුවෝ දෙන්න බූස්ට් කරන්න. මම දැන් මේ වීඩියෝ එක මම සිලෙක්ට් කරලා තින්නේ. මේක බූස්ට් කරාට පස්සේ මෙන්න මේ විදිහට මේ page එක ඇරෙනවා. මේ page එක ඇරුණාට පස්සේ මෙතන එනවා earn කියලා. ඒක ඕගොල්ලෝ ක්ලික් කරන්න. ඒක ක්ලික් කරේ නැත්තම් ඕගොල්ලන්ට මෙන්න මේ ඩොලර්ස් ගන්න හම්බෙන්නේ නැහැ. ඇත්තට මේ ඩොලර්ස් ඕගොල්ලන්ට මේ කෑෂ් බෑක් කරන්න බෑ. මොකද මේ ඩොලර්ස් ගන්න අපි ආපහු යූස් කරනවා අපිට අවශ්‍ය කරන සබ්ස්ක්‍රයිබර්ස්ලා ලයික් ටික ගන්න. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ earn කරාට පස්සේ මේක සාමාන්‍යයෙන් පැය දෙකක් විතර වගේ මේක ඔටෝ ප්ලේ වෙනවා. මේ තියෙන එක මේ විදිහට අලුත් page එකක් ඇරිලා මේ විදිහට ඔටෝ ප්ලේ වෙනවා. ඒගොල්ලන්ගේ ads Amazon ඒ වගේ ad ඔයගොල්ලෝ ප්ලේ කරනවා. එතකොට මේ ad වලින් ප්ලේ වෙනකොට තමයි අපිට මෙන්න මේ ගාන හම්බෙන්නේ. මේ ගාන අපිට හම්බුනාට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ ලිස්ට් එකේ ඔයගොල්ලන්ගේ වීඩියෝ එක පෙන්නනවා. ඒ පෙන්නනකොට ඔයගොල්ලන්ට පෙන්නනවා ඔයගොල්ලෝ කොච්චරක් earn කරලා තියෙනවද? invest කරලා තියෙනවද? ඔයගොල්ලන්ගේ balance එක කීයද? ඔයගොල්ලන්ට subscribersලා කීයක් ඇවිල්ලා තියෙනවද? like කොච්චරක් ඇවිල්ලා තියෙනවද? watch hours කොච්චරක් ඔයගොල්ලන්ට හම්බෙලා තියෙනවද කියලා. ඉතින් මේක ඇත්තටම ඕගොල්ලන්ට පුළුවන් හැම වෙලාවකම මේක ඔන් එකේ තියන්න. එතකොට ඕගොල්ලන්ට ඕගොල්ලන්ගේ account එක balance එක වැඩි වෙනවා. ඒ විදිහට ඕගොල්ලන්ට පුළුවන් subscribersලා ගන්න. මේ ඇත්තට මේකේ ගොඩක් මේ ලංකාවේ ඉන්නවා. ඕගොල්ලෝ දැන් අපි පිටරටක ඉන්න අයට නම් තියෙන ලොකුම ප්‍රශ්න තමයි ශ්‍රී ලංකන් crowd එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මේ ගොඩක් ඒවා ශ්‍රී ලංකන් channels තියෙනවා. ඉතින් මේගොල්ලෝ කරන්නේ
ඔගොල්ලන්ගේ channel එක ප්‍රමෝට් කරනවා. එක එක්කෙනාට යවලා ඒගොල්ලන් කැමති නම් ඒගොල්ලන්ට ප්‍රමෝට් කරන එක. ඉතින් මේ විදිහට ඔයගලන්ට පුළුවන් tuBee එක හරහා අලුතෙන් crowd එක හදාගන්න, audience එකක් හදාගන්න. ඒ වගේම watch hours 4000 හදාගෙන නැති අයට පුළුවන් watch hours හදාගන්න. ඇත්තටම මම මේක පටන් ගත්තේ ඊයේ. ඒත් මම පැය කීපයක් කම්පියුටර් account එකේ තිබ්බේ. නමුත් මගේ දැන් account එක $27 තියෙනවා. මට සබ්ස්ක්‍රයිබර්ස්ලා 12ක් ඇවිල්ලා තියෙනවා. ලයික්ස් 11ක් ඇවිල්ලා තියෙනවා. watch time 204 minutes තියෙනවා. ඉතින් මේක ඇත්තටම හරි සාර්ථකයි. අලුතෙන් channel එකක් පටන් ගන්න කෙනෙකුට ඉක්මනින් ඔයගොල්ලන්ගේ channel එක monetization කරගන්න ඕන නම් කරගන්න මේක ගොඩක් උපකාර වෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගත්තයි කියලා. මේ වීඩියෝ එක කැමති නම් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම like එකක් දාලා ඔයගොල්ලන්ගේ කැමති ප්‍රකාශ මගේ channel එක subscribe කරලා නැත්නම් මගේ channel එකත් subscribe කරන්න. ඉතින් මේ විදිහට පුළුවන් ඔයගොල්ලන්ගේ channel එකත් ප්‍රමෝට් කරගන්න. එහෙනම් ඉතින් අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා හිතනවා. ඔව් හැම කෙනෙකුටම සුබ දවසක්.